සමහර ළමයින්ගේ ෆොටෝ එලයිට් එකෙන් ඒ ළමයි මෙහෙම දානවා සෝ කියලා. හරි? මම දන්නේ ඇයි කියලා. මේක දාන්න එපා මම දන්නේ ඇයි දාන්නේ කියලා. ලිංගික අවයව පරිණත නොවීම හේතුවෙන් નિසරු වේ. ආන්න වැඩි. පියුබර්ටි එකට එන්නේ. පුරුෂ ලිංගික අවයව දරුවද ඕන් මොන පුද්ගලයෝද? નિසරු පුද්ගලයෝය. සාමාන්‍ය ලෙස කුඩා වෘෂණ හයිලයිට් කරන්න නෙමෙයි කියවි. වාක්‍ය හයිලයිට් කරන්න. දෙක අතරින් එකක් නිෂ්ක්‍රීයයි. මොකද්ද? X වර්ණ දේහ. ඒකත් හයිලයිට් කරන්න. ඒක හයිලයිට් කරන්න. දෙවෙනි එක ටර්නර් සහලක්ෂණය. ඉතින් ටර්නර් සහලක්ෂණයේදී උනේ ගෑනු ළමයෙකුට තමයි මේ විපත වෙන්නේ. ගෑනු ළමයෙකුට තියෙන්න ඕන මොන වර්ණ දේහද ළමයි? X තියෙන්න ඕන එක ඒ ළමයාගේ එකක් නැති වෙනවා. එතකොට අපි ඒක X නෝට් කියලා දානවා. මම දැකලා තියෙනවා සමහර ළමයින්ගේ ෆොටෝ එලයිට් එකෙන් ඒ ළමයි මෙහෙම දානවා සෝ කියලා. හරි? මම දන්නේ ඇයි කියලා. මේක දාන්න එපා මම දන්නේ ඇයි දාන්නේ කියලා. එතකොට මෙන්න මේක මේ ගෑනු ළමයින්ට එන ප්‍රශ්න ටික කියවලා බලන්නකෝ. මේගොල්ලෝ යම් ප්‍රමාණයක් කියවලා බලන්නකෝ. ඉතා දුලබ අවස්ථාවලදී එක X වර්ණ දේහයක් පමණක් සහිත ස්ත්‍රීන් සිටින අතර ඒ නිසා ඔවුන්ගේ ප්‍රවේණිදර්ශයේ X නෝට් මිනිසෙකුගේ දන්නා ජීව්‍ය ඒකගුණතාව මේ පමණි. ඔන්න අනිත් දෙකම දැන් අරකම ගත්ත කලින් ඉගෙන ගත්ත ඒ ඒකගුණ දේහතාවයේද ත්‍රිදේහතාවයේද අපි ඊළඟට ඉගෙන ගන්න යන එකත් ත්‍රිදේහතාවක්. මිනිසුන් අතර පවතින දන්නා ඒකගුණ දේහතාවයේ මේක විතරලු. ඒක වැදගත්. ඒක වැදගත්. මෙය පමණි කියන එක හයිලයිට් කරන්න. එතන මොකක්ද කියලා බලනවනේ. එහෙන් බලනවද? එහෙම තමයි බලන්න ඕනේ. නැත්තම් ඒක විතරක් පාඩම් කරනවද දන්නේ නැහැ. එක් පුද්ගලයන් රූපානුදර්ශීව ස්ත්‍රී එක් නෙමෙයි මේ එකී පුද්ගලයන් රූපානුදර්ශීව ස්ත්‍රීන් නමුත් කියන්නේ පෙනුමෙන් ස්ත්‍රීන් ලිංගික අවයව පරිණත නොවීම හේතුවෙන් નિසරු වේ. ආන්න වැඩි. පියුබර්ටි එකට එන්නේ. කියන්නේ වැඩි වී පැමිණීම කියන එක ප්‍රමාදයි. කොහොමද කරන්න වෙන්නේ? ඊස්ට්‍රජන් එන්නත් කිරීමේ චිකිත්සාවෙන් තමයි ළමයාව ගන්න වෙන්නේ ඉතින්ට. හරිද? ටර්නර් සාලක්ෂණයේ සහිත ගැහණු ළමයින් ඊස්ට්‍රජන් ප්‍රතිස්ථාපන චිකිත්සාවට භාජනය කළ විට ඔවුන්ගේ ද්විතීයික ලිංග ලක්ෂණ විකසනයේ වේ. හයිලයිට් කරමුනේ. ඊස්ට්‍රජන් ප්‍රතිස්ථාපන චිකිත්සාව. දැන් මේ මට කියන්නේ මේ සහ මොනවද මේ සහලක්ෂණ සම්පූර්ණයෙන් සුව කළ හැකිද? කියන්න. මොන පිස්සුද? ඒ කෙලින්ම මේක ගෙනෝම් එකේමයි තියෙන්නේ. සුව කිරීම නොකළ හැකි. ප්‍රශ්නය බාල කළ හැකි. ඒක තමයි එකක් මේ ක්‍රමයේ. ඔවුන් මිටි පෙනුමක් සහිත වන අතර ඇතැම් අයගේ ගෙල මත අතිරේක සමක් තිබිය හැකිය. බැඳි පටල සහිත ගෙල අත් සහ පාදවල පිම්බුණු හෝ ඉදිමුණු බව සැකිලි අසාමාන්‍යතා කියන්නේ හැඩය චුට්ටක් එහෙම වෙනවා. හෘද ආබාධ අධිරුධිර පීඩනයේ වෘක්ක ගැටලු වෙනත් ලක්ෂණ වේ. ඔවුන් බහුතරයකට සාමාන්‍ය බුද්ධියක් ඇත. ක්ලයින්ෆෙල්ටර් සහලක්ෂණය. ක්ලයින්ෆෙල්ටර් සහලක්ෂණය මේ ක්ලයින්ෆෙල්ටර් හැදෙන්නේ කාටද? ගෑනු අයටද පිරිමි අයටද? මෙන්න අපි නියෝජනය කරන රෝගය. මොකද්ද වෙන්නේ යාගේ? XXY. දැන් මෙයාට මොකද්ද වෙන්නේ අර්බුදය? පිරිමි කෙනෙක් හැබැයි ගැහැණු වගේ. රයිට්. කියවල බලමු. XXY ප්‍රවේණිදර්ශය තුල අතිරේක ඩ වර්ණ දේහයක්. මේක නම් පුතේ වෙන්න බෑ. මේම සිංහල වර්ණ දේහයක් එන්නේ. X වෙනස් කරගන්න. මෙහෙම එකක් එන්නේ. හරි. මේවට ඉඩ දීලා බෑ. අන්තිමේට ඉරු වගේවත් එන්න පුළුවන්. වර්ණ දේහයක් සහිත දුබල තත්වයක් නිසා ඇතිවේ. එක්
Y වර්ණ දේහේ රැගෙන යන බැවින් කොහෙද? ඒ කියන්නේ ඒගොල්ලෝ දක්වා ජන්මාන වලින් එන බැවින් එම පුද්ගලයන් පුරුෂයන්ය. පුරුෂ ලිංගික අවයව දරුවද ඔවුන් මොන පුද්ගලයෝද? නේසාරු පුද්ගලයෝය. ඔවුන්ගේ වෘෂණ අසාමාන්‍ය ලෙස කුඩාය. ඊළඟ දැන් හයිලයිට් කරන්නේ වෘෂණ අසාමාන්‍ය ලෙස කුඩාය කියන එක. අසාමාන්‍ය ලෙස කුඩා වෘෂණ හයිලයිට් කරන්න නෙමෙයි කියවි. වාක්‍ය හයිලයිට් කරන්න. දෙක අතරින් එකක් නිෂ්ක්‍රීයයි. මොකද්ද? X වර්ණ දේහ. ඒකත් හයිලයිට් කරන්න. ඒක හයිලයිට් කරන්න. X වර්ණ දේහ දෙක අතරින් එකක් නිෂ්ක්‍රීයයි. ඒ පුරුෂයන්ට විශාල වූ පියවරු තිබිය හැකි අතරම වෙනත් ස්ත්‍රී දේහ ලක්ෂණද විකසනය විය හැකිය. මොනවද වෙනත් ස්ත්‍රී දේහ ලක්ෂණ? ඕන්ට අව ප්‍රමාණ බුද්ධියක් තිබියද? හයිලයිට් කරන්න. XYY ත්‍රිදේහයද XXX ත්‍රිදේහය ස්ත්‍රීන්ද සාදනු ඇත. ඔන්න තරුවක් දාගන්න ඕන එකක්. එහෙම ඒවත් තියෙනවා. හරි? Y දෙකක් තියෙන පිරිමින් X තුනක් තියෙන ස්ත්‍රීන් එහෙමත් ඉන්නවලු. සෑහෙන ගෑනු ගතිය ඇති. පරිම ගෑනු ගතිය. හරි? XXX ඊළඟට XYY අනිත් එක. එතකොට ඒගොල්ලෝ මම එහෙම කිව්වට එහෙම නෑ. දැන් බලන්න ඊළඟ වාක්‍ය බලන්න. කිසිදු සහ ලක්ෂණයක් නොපෙන්වන ඔව්හු පිළිවෙලින් සාමාන්‍ය පුරුෂ හා ස්ත්‍රී ලක්ෂණ දරයි. දැක්කද? එහෙම ත්‍රිදේහතාවක් ආවත් ඒගොල්ලෝ එහෙම පෙන්වන්නේ නැහැ කියලා කියන්නේ. ඔවුන් සරු පුද්ගලයන්ලු සාමාන්‍යයට වඩා මදක් උසින් වැඩි කියලා කියනවා. හරිද? මම දිහා බලන්නේ මොකද? right. එහෙනම් ඒ ටික මතක තියාගන්න.